ආයුබෝවන් හැමෝටම අද අරන් ආවේ ටිකක් වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. ඒ වගේම හදිස්සියෙන් මේක කරන්න උනේ. ඔයාලා වැඩිය හිතන්න එපා බැක්ග්‍රවුන්ඩ් එකෙන් එන නොයිස් ගැන. මේක එඩිට් කරන්න වෙලාවක් හම්බුනේ නෑ. ඔයාලට මතක ඇති අපි ගිය පාර අරන් ආපු වීඩියෝ එක. ඒකේ මම කිව්වා ඔයාලට ඩොලර් 50ක් හොයන්න පුළුවන් සයිට් එකක් ගැන. ඒ වීඩියෝ එක කට්ටිය සෑහෙන්න ෂෙයා කරලා තිබ්බා. ඒ වගේම හොඳ ප්‍රතිචාර තිබ්බා. ඒ හින්දාම මේ සයිට් එක ගැනත් කියන්න හිතුණා. මේකත් ඒ වගේම 100%ක් රෙකමන්ඩ් කරන්න පුළුවන් සයිට් එකක්. අපි බලමු ඒ සයිට් එක මොකක්ද කියලා. මුලින්ම කියන්න ඕන මේක පුළුවන් තරම් ඉක්මනට කරන්න පටන් ගන්න. ඔයාලට මතක ඇති ගිය පාර සයිට් එක සති දෙකක් වගේ යනකොට බෑන් වුණා. කට්ටියට සල්ලි ගෙවන්න නැති ප්‍රශ්න තිබ්බා. අන්තිමයට කරපු කට්ටියට මුල් කරපු කට්ටියට සල්ලි ටික ගත්තා. ඒ වගේම එයාලා තව ඇකවුන්ට් හදාගෙන ඒ වගේනුත් අරන් තිබ්බ කියලා කිව්වා මට. මං කියනවා මේකත් පුළුවන් තරම් ඉක්මනට කරන්න. මේකත් කොච්චර කාලයක් තියේවිද දන්නේ නෑ. ඒ හින්දා පුළුවන් තරම් ඉක්මනට මේකෙත් මේ ඩොලර් 100 ගන්න බලන්න. සයිට් එකට යන්න ඕන ලින්ක් එක මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකෙන් ලොග් වෙන්න. ඔයාලා මේ ලින්ක් එක ක්ලික් කරපු ගමන් මේ විදිහේ පේජ් එකක් තමයි ඕපන් වෙන්නේ ඔයාලට. එතනදී ඔයාලට පේනවා ඇති මෙතන sign up free කියලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ පේජ් එකකට ආයෙ ලෝඩ් වෙනවා ඔයාලව. මෙතනදි කරන්න තියෙන්නේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක, ඒ වගේම ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දාලා ඔයාලගේ නම එහෙම ඇතුළත් කරලා යන්න පුළුවන්. නැත්තම් ඔයාලට පුළුවන් sign up with Google කියන එක ක්ලික් කරලා ඔයාලගේ ඊමේල් ඇකවුන්ට් එකෙන් ලොගින් වෙන්න පුළුවන්. හරි, අපි එතනින් එහාට බලමු ලොගින් වුණාට පස්සේ තියෙන දේවල් ගැන. සයින් අප් වුණාට පස්සේ මේ විදිය පේජ් එකක් තමයි ඔයාලට ලෝඩ් වෙන්නේ. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ අර්නින් එක කොච්චරක්ද කියලා. දැන් මෙතනදී නම් මගේ අර්නින් එක පෙන්නනවා මේ. ඔයාලට කියන්න ඕනේ මේ අර්නින් එක මං අද දවස ඇතුළත ගත්තු අර්නින් එක තමයි මේ. මෙතන මේ ටුඩේ කියලා තියෙන්නේ මං අද දවස ඇතුළත අර්නින් කරගත්තු ඩොලර් ගාන. අපි බලමු මේකේ තව කොහොමද අර්න් කරන්න පුළුවන් ක්‍රම තියෙන්නේ කියලා. මතක තියාගන්න ඕන ඔයාලට මේ ගාන මේ විඩ්‍රෝ කරන්න අවශ්‍ය අවම ගාන ඩොලර් 100ක් කියලා මෙයාලා කියලා තියෙනවා. ඒ විඩ්‍රෝ කරන්න ඕන අවශ්‍ය අවම ඩොලර් ගාන එක දවසින් වගේ හොයාගන්න පුළුවන් මේ මං කියන ක්‍රම ටික අනුගමනය කරොත්. මෙතනදි මං ඔයාලට මේ view ad කියන එකයි refer and earn කියන එකයි තමයි මං ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. මේ දෙකෙන් ඔයාලට දවසක් ඇතුළත වගේ මේ දෙක විතරක් කරලා දවසක් ඇතුළත වගේ ඔයාලට ඩොලර් 100ක් හොයාගන්න පුළුවන්. බලමු අපි මෙතන refer earn කියන තැනට ගිහිල්ලා එතන කොහොමද වෙන්නේ කියලා. Refer earn කියන තැනට ගියාට පස්සේ ඔයාලට මේ වගේ වින්ඩෝ එකක් තමයි පෙන්වන්නේ. ඒකෙදි ඔයාලට පේනවා ඇති කොපි ලින්ක් කියලා ඔයාලට ලින්ක් එකක් තියෙනවා. මේ ලින්ක් එක තමයි ඔයාලා කොපි කරගන්න ඕනේ. මේ ලින්ක් එක කොපි කරගෙන ඊට පස්සේ ඔයාලට මේක යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන් ඔයාලට. එතනදී ඔයා ෂෙයා කරන ලින්ක් එක ක්ලික් කරලා යාළුවෙක් එනකොට ඔයාට ඩොලර් 5ක් වගේ මේ එන එක්කෙනාටත් ඩොලර් 5ක් හම්බ වෙනවා. එහෙම තමයි ඔයාට ඔයාගේ තියෙන අර්න් එක වැඩි කරගන්න පුළුවන්. මෙතනදී ඔයා යාළුවෝ 20කට වගේ ෂෙයා කරොත් එහෙම ඔයාට දවසක් ඇතුළත ඩොලර් 100 හොයාගන්න එක කරගන්න පුළුවන් වෙනවා. හරි, අපි බලමු මෙයාලා අපිට විඩ්‍රෝ ඔප්ෂන් විදිහට මොනවද දීලා තියෙන්නේ කියලා. මෙතන කෑෂ් අවුට් කියන එක ක්ලික් කරාට පස්සේ අපි මේ වගේ වින්ඩෝ එකකට අරන් යනවා. එතනදී PayPal, Cash App, Bitcoin, Bank Transfer කියන විඩ්‍රෝ ඔප්ෂන් ටික අපිට දීලා තියෙනවා. මේ වගේ හරිම ලේසියෙන් අපිට විඩ්‍රෝ එක කරගන්න පුළුවන්. ඒ වගේම මෙයාලා කියලා තියෙනවා මෙතන විඩ්‍රෝ කරගන්න අවම ඩොලර් 100ක් තියෙන්න ඕන කියලා ඇකවුන්ට් එකේ. අපි අර ඩොලර් 100 හදාගත්තට පස්සේ මෙතනින් කිසි ප්‍රශ්නයක් නැතුව ඇවිල්ලා සල්ලි බැංකුවටම, ඒ වගේම PayPal account එකට, Cash App එකට, ඒ වගේම Bitcoin විදියට අපිට මේක විඩ්‍රෝ කරගන්න පුළුවන්. හරි, මේ සයිට් එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ. මං හිතනවා මේ සයිට් එක ගැන හැමදේම ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා.. දිගින් දිගටම කරන් යන්න තරම් රෙකමන්ඩ් කරන්න බෑ මේ සයිට් එක. ඔයාලට පළවෙනි ඩොලර් 100 වගේ නම් මේ දවසක් හෝ දෙකක් ඇතුළට හොයාගන්න පුළුවන් මේ සයිට් එකෙන්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න.